නයා කැලණියේ නයා කැලණියේ නයා පැටලුනේ එහෙමයි. දැන් අපේ ගරු නියෝජ්‍ය කතානායකතුමනි, අපේ නලින් ඒවගේ මැතිතුමා මෙතන නෑ. එතුමා අපේ ගමේ එතුමා කිව්වා මේ කොස් ගහයට බුදුහාමුදුරුවෝ හිටියනම් කොස් ගහටත් මිනිස්සු වඳින්න යයි කියලා. එතකොට අපේ තවත් අමාත්‍යවරයෙක් කිව්වා මේක මේ හරිම මේ ගෝත්‍රික වැඩක් ශ්‍රී මහා බෝධියට වඳින එක කියලා. අපේ ජනාධිපතිතුමත් කිව්වා මම නම් කවදාකවත් යන්නේ නෑ කැමරා අරගෙන කියලා. හැබැයි අපේ විජිත හේරත් මැතිතුමා අර හුසේන් බෝල්ටත් වැඩිය වේගයෙන් රනිල් වික්‍රමසිංහ බේරගන්න අර කතානායකතුමාට ගාවට දිව්වාටත් වැඩිය වේගයකින් අපේ ජනාධිපතිතුමා දිව්වා දළදා මාලිගාවට. ඒ වගේම අපේ මහානායක හාමුදුරුවෝ හම්බ වෙන්න. අපි ඒක අගය කරනවා. බුදුහාමුදුරුවෝත් කිව්වා අප්පමාදෝ අමත පදං. අප්‍රමාදව කටයුතු කරන්නට ඕන. ඒක හොඳයි. දළදා ප්‍රදර්ශනය. ඒ හිටපු අගමැති ජනාධිපතිතුමා මෙතුමන්ලගේ න්‍යායාචාර්යතුමාගේ අදහසක්. දැන් ඒක දළදා ප්‍රදර්ශනය සිද්ධ වෙනවා. අපි ආඩම්බර වෙනවා. අපි සතුටු වෙනවා මේ රජය ගැන. මේ සංස්කෘතික යථාර්ථය තේරුම් ගත් එක ගැන. මේ සංස්කෘතික යථාර්ථය තේරුම් අරගෙන ඒ අනුව කටයුතු කරමින් මේ නිවැරදි කිරීම ගැන මං ගෞරව කරනවා අපේ ලාල්කාන්ත ඇමතිතුමනි. අපේ රටට අවශ්‍ය ඒකයි. වැරදි නිවැරදි කරගෙන ඉදිරියට යන්න ඕන. අපි හැමදාම 76 වසරක සාපය වගේ වචන පාවිච්චි කරලා ඔබතුමන්ලා අපිත් විටක විශ්වාස කරා ආගම අබින් කියලා. එහෙමනේ අපි කියෙව්වේ අපේ පොතපතේ. රතු පාට පොතේ. එහෙම නෙමෙයි. එහෙම නෙමෙයි කියලා දැන් අපි අරන් අපි පිළි අරන් තියෙනවා. ඉතින් ඒ නිසා ඔය මනස්ගාත වලින් ඔබ අයින් වීම ගැන මට සතුටුයි. අද මේ දළදා ප්‍රදර්ශනය පැවැත්වීම ගැන මම සතුටුයි. මම යෝජනා කරනවා ඔබතුමන්ලට මේ වගේම අපි වරක් වැන්දොත් නිවන් දකින්නට පුළුවන් කියලා අපි විශ්වාස කරන ඒ කැලණිය රජමහා විහාරේ ඒ අපේ හාමුදුරුවොත් එක්ක කතා කරලා එතනත් අර නාග ධාතු ප්‍රදර්ශනය කිව්වම අපිට ශ්‍රද්ධාව ඇති වෙනවා. මේ හැම ආගමකම තියෙන්නේ ඒ දර්ශනයට ඔබ්බට ගියපු ඒ අදහසට ඔබ්බට ගියපු ශ්‍රද්ධාවක්. අපි දැකලා නෑ හේමමාලා කුමරිය දන්ත ධාතු අරගෙන එනවා. අපි විශ්වාස කරනවා. අපේ විශ්වාසයක්. ඒ විශ්වාසය. ඉතින් මණිඅක්ඛිත නාගරජු දමනයට බුදුරජාණන් වහන්සේ කැලණියට වැඩිය කියලා අපි දැක්කේ නෑ. අපි විශ්වාස කරනවා. ආගමික විශ්වාසයන්ට ඒ විදිහට පහර ගහන්න ඔබ කටයුතු කරනකොට ඔය නයා නයා කියලා ඔබලගේ ඔය ෆේක් ඇකවුන්ට්ස් වලින් ගැහුවේ මේ රටේ ශ්‍රී ලාංකික සભ્યත්වයට මිසක් මට නෙමෙයි. මං ඔය නිවුස් එක දානවා කියලා දන්නෙත් නෑ, දැනගත්තත් නවත්තන්නෙත් නෑ. ඒක යන්න ඕන නිවුස් එකක්. හැබැයි ඔය නිවුස් එක හැම චැනල් එකම ගැහුවා. හැම චැනල් එකම ගැහුවා. දැන් ඔබගේ ඔය ඔෆිෂියල් චැනල් එක වෙන සිරස නාලිකාවේ පැයක වැඩසටහනක් ගියා ලයිව්. ඉතින් මම කියන්නේ ඒක හොඳයි. අපි ඒ වගේ වැඩ සිදු වුණ එක හොඳයි. ඒක මම අගය කරනවා. නමුත් මං ඔක්කොටම වැඩිය අගය කරනවා ඔබගේ මේ වෙනස් කිරීම, වෙනස් වීම ගැන. ඔබ සංස්කෘතික ජීවීන් බවට පත්වීම ගැන. ඔය අසංස්කෘතික ඔබගේ කුහකත්වය, ඊර්ෂ්‍යාව බුදුරජාණන් වහන්සේ පමණක් නොව, ගරු නියෝජ්‍ය කතානායකතුමනි, අල්ලාහ් දෙවියන් වහන්සේත්, එතකොට සියලුම අනෙකුත් ආගම් වලත් සඳහන් වුණේ ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, වෛරය වෙනුවට ප්‍රේමය. අපිට ප්‍රේමය අවශ්‍යයි, සෙනෙහස අවශ්‍යයි. මේ පිට රටින් මොනවා හරි අතට දුන්න කියලා මේ NGO වලින් වචන අල්ලගෙන ඇයි මේ අපේ සංස්කෘතියට පාර දෙන්නේ? මේ මොන ගොබ්බ වැඩක්ද? අපේ ගරු නියෝජ්‍ය කතානායකතුමනි.